Hari ni go home. Hari ni go home. Hari ni ගෙදර පලයන්. මේ අධ්‍යාපන අමාත්‍යාංශේ මේක යකෝ පෙරේතයෝ ළඟින තැනක් නෙවෙයි, මේකේ දෙයියෝ බුදුන් ළඟින්න ඕන තැනක්. මේ අධ්‍යාපන අමාත්‍යාංශේ නිදහස් කන්නංගර ශ්‍රීමතානන් ගොඩනගපු නිදහස් අධ්‍යාපනය බාර ගන්න ඕනේ. ඒ පන්නේ නායකයෝ මේ කොහෙවත් ඉන්න බටගොලා ආච්චිලා බාර ගන්න ඕන එකක් නෙවෙයි අධ්‍යාපනය කියන්නේ. ඒ නිසා හරිනි නෝනේ ඔහේ ගිහිල්ලා ඕන බඩ කඩුත්තුවක් බාරගෙන කරන්න අධ්‍යාපනය නම් ඔයාට දෙන්න බෑ. මේක මේ අධ්‍යාපනය මේ රටේ බාර ගන්න ඕනේ. ඒකට ඕන කරන ගුණාංග තියෙන පාලකයෙක් ඇමතිවරයෙක් මිසක් වෙන මොකෙක්වත් නෙවෙයි. ඒ නිසා අපි මේ කියන්නේ එකයි. සටන් පාඨ ගොඩක් නෑ. මේ තක්කඩි ප්‍රතිසංස්කරණය හකුලගනින්න මේ වලත්ත අධ්‍යාපන ප්‍රතිසංස්කරණය බලෙන් පටවන්න එන හරිනිව ඉවත් කරපල්ලා, ඉවත් වෙයල්ලා, ඉවත් වනතුරු, ඉවත් කරනතුරු ඊනියා වලත්ත අධ්‍යාපන ප්‍රතිසංස්කරණය හකුලගන්නතුරු අපි දරුවන් උදෙසා වැඩිහිටියෝ හැටියට මේ සටන අඛණ්ඩව ගෙන යනවා. ඒක වළක්වන්න කිසිම ජගතෙකුට පුළුවන් කමක් නෑ. අපි ආරාධනා කරනවා. අපි ආරාධනා කරනවා ලක්වාසී දරුවන්ට ආදරය කරන, මේ බිමට ආදරය කරන, නිදහස් අධ්‍යාපනයට ආදරය කරන සියලු ජනයාට අපි ආරාධනා කරනවා එන්න මේ ඔබේ සටන් මධ්‍යස්ථානය, මේ ඔබේ අරගල භූමිය හරිනිව ගෙදර යවන නිදහස් අධ්‍යාපනය සුරකින වලත්ත ප්‍රතිසංස්කරණය හකුලවලා දාන සටන් බිම මෙතනට එක් වෙන්න ඔබ සැමට අපි ආරාධනා කරනවා. ඒ වෙනුවෙන් පෙළ ගැහමු, රොද බැඳ ගනිමු. ජාතියේ එඩිතර දෙමව්පියන් බවට අපි ඔප්පු කරලා පෙන්නමු. ඒ සඳහා තමුන්නාන්සේලාට ශක්තිය ලැබේවා, ධෛර්යය ලැබේවා, යෝධ බල යෝධ වීරිය ලැබේවා.